ඔයාලට කොහොමද? මම හිතනවා වෙනද වගේම ගොඩාක් හොඳින් ඉන්නවා ඇති කියලා. ඔන්න ඉතින් බලන්නකෝ අපි ගෙදරට එනකොටම අපිව පිළිගන්න වගේ හිමත් වැටෙනවා. ඉතින් මේ දවස එනකම් මම ගොඩක් ආසාවෙන් බලන් හිටියේ ඒ ගොඩක්ම ඔයාලටත් ඒක පෙන්වන්න ඕන හින්දා. ඔන්න ඉතින් අලුත් ගෙදර ඉඳලා පළවෙනි vlog එක අරගෙන ඔයාලව බලන්න අපි දෙන්නම ආවා. මේ ගෙදරට අලුතෙන් බඩු මුකුත් ගන්න ඕනේ කියලා විශේෂ දෙයක් නැහැ. ඒ මොකද කලින් ගෙදර ඉද්දි ඔක්කොම බඩු ටික අරන් තිබුණේ. පොඩි බඩු ටිකක් විතරයි ගන්න තියෙන්නේ. ඒ ටික හිමීට ගන්නවා. ඊයේ හස්බන්ඩ් වැඩ ඇරලා එනකොට මල් ටිකක් ගෙනාවා. ඉතින් මම ඒ වගේ ටිකක් පූජා කරන්න අරන් තියලා ඉතුරු ටික වාස් එකකට දානවා. ඊයේ හවස තමයි හිම වැටුනේ. ඉතින් හවස නිසා එළියට ගියේ නැහැ. වීඩියෝ කරාට පේන්නේ නැහැ කරවල හින්දා. ගිය අවුරුද්ද නම් උදේ ඉඳලා වැටුණා. තව මාසයක් වගේ තියෙන නිසා බලමු ආපහු පාරක් වැටෙයිද කියලා. එහෙම වැටුණොත් අනිවාර්යෙන් මම ඔයාලටත් පෙන්නනවා. මම කිරි බොන්නේ නැහැ. ඉතින් හස්බන්ඩ් විතරක් කිරි එකක් හදලා එයාට දැන්ට කන්න මොන හරි පොඩි දෙයක්ත් එක්ක ඊට පස්සේ මම උදේට කිරිබත් හදනවා.
ඉතින් මට ඕන වුණේ අලුත් ගෙදරට ආවට පස්සේ ඉස්සල්ලාම කිරිබත් උයලා ඒක බුදුන්ට පූජා කරලා මේ ගෙදර අපි දෙන්නගේ ජීවිතය අලුතෙන් පටන් ගන්න. කිරිබත් කාල නිදිමත. කෑවනේ බඩ පැලෙන්නේ. උදේවරුව ගෙදර ඉඳලා දැන් අපි මේ යන්නේ කලින් ගෙදර මේ මාසේ අන්තිමටම බාර දෙන්න ඕනේ. ඉතින් මං ඔයාලට කලින් වීඩියෝ එකෙත් කිව්වා ගෙදර ක්ලීන් කරන්න ඕනේ කියලා. ඉතින් අපි දැන් මේ ආවේ ඒ ගෙදර ක්ලීන් කරන බඩු ටික ගන්න. වැක්ස් එක තියෙනවනේ. මේ වැක්ස් එක තියෙනවද? නේල්සුත් ඕනේ. නේල්සුත් තියෙනකොට ඔහොම කරාම තමයි ලස්සන. ඔය විදිහට තමයි අලුත් ගෙදරට ආවට පස්සේ අපි දෙන්නගේ අද දවස ගෙවුනේ. එහෙනම් ඉතින් ඊළඟ සතියේත් අලුත් වීඩියෝ එකක් අරන් එන්නම්. ඔයාලත් පරිස්සමට ඉන්න. ඒ වගේම තමයි ආදරණීය මතකයන්ගෙන් පිරුණු සුබ දවසක් වේවා. ගිහින් එන්නම්.